ලාංකික කලා ලෝකයේ ඉන්න නම් දැරූ දක්ෂ රංගන ශිල්පියෙක්, ගායන ශිල්පියෙක්, තිර පිටපත් රචකයෙක්, අධ්‍යක්ෂකවරයෙක් තමයි සනත් ගුණතිලක කියලා කියන්නේ. ඉතින් ඒ වගේම තමයි ජානකී විජේරත්න. ව්‍යාපාර ගණනාවක් හෙබි සුරූපී තරුණ රංගන ශිල්පිනියක් වගේම ලයිකා ප්‍රොඩක්ෂන් ආයතනයේ අධ්‍යක්ෂකවරියක් විදියටත් ඈ මේ වෙද්දි සේවය කරනවා. ඉතින් ජානකී සහ සනත් පහුගිය දිනක විවාහ වෙලා තිබුණා. ඉතින් අද දින සනත් ගුණතිලකට වයස අවුරුදු 70ක් වෙනවා. අද තමයි සනත් ගුණතිලක තමන්ගේ 70 වෙනි උපන් දිනය සමරලා තිබුණේ. ඉතින් ඒ වෙනුවෙන් මොවුන් දෙදෙනා මංගල ඇඳුමින් සැරසුණ ඡායාරූපයකුත් සමාජ මාධ්‍යයට මුදා හැරලා තිබුණා. ඉතින් ඒ වෙනුවෙන් ඔවුන් පවසන්නේ අපි දෙදෙනා වයස් පරතරය අතින් ලොකු ප්‍රමාණයක් වුණත් අපේ ගති පැවතුම් තේරුම් ගැනීම ගොඩක් වෙලාවට ඕනවටත් වඩා ගැලපෙනවා කියලා තමයි සනත් සහ ජානකී මේ දෙදෙනම පවසන්නේ. ඉතින් අපිත් සනත් ගුණතිලකට සහ ජානකී විජේරත්නට හදවතින්ම සුබ පැතුම් එකතු කරමු. හැමදාමත් වගේ මේ ජීවන ගමන් මගේ එකටම ජීවත් වෙන්න වාසනාව උදා වෙන්න කියලා.